සාදරයෙන් පිළිගන්නවා හෂාන් බණ්ඩාර YouTube channel එක අරගෙන තවත් අනුමාන වීඩියෝ එකකට. ඉතින් අනිත් විෂයන් වලට අනුමාන දුන්නා. ඉතින් මගේ විෂයට අනිවාර්යයෙන්ම එන කෙටි ප්‍රශ්න 25 ඔයාලට දෙන්නේ නැතුවම ඉන්න බැරි වුණා. ඉතින් ඔන්න මේ වීඩියෝ එකේ තියෙනවා හෙට එහෙම නැත්නම් සඳුදාට ඔයගොල්ලන්ට හම්බෙන ගණිතය ප්‍රශ්න පත්‍රයේ තියෙන කෙටි ප්‍රශ්න 25ට දාලා වීඩියෝ එක. ඉතින් ඔන්න ඔයගොල්ලෝ වෙනුවෙන්ම තමයි මේ වීඩියෝ එක දාන්න. අනිවාර්යයෙන් මේ වීඩියෝ එකේ එක කෙටි ප්‍රශ්නයක්වත් බලන්න නැතුව ඉන්න එපා. හැම කෙටි ප්‍රශ්නයක්ම බලන්න. ඒක බලලා අනිවාර්යෙන් ගිහලා විභාගෙට ලියන්න. මෙතන ඔයාට බය නැතුව කියන්න පුළුවන් ලකුණු 50න් ලකුණු 40ක්වත් තියෙනවා අනිවාර්යෙන් ෂුවර්. ඒ විතරක් නෙවෙයි ඔයගොල්ලන්ට කියන්න තියෙනවා අනිවාර්යෙන් බලන්න ඕන ප්‍රශ්නයක් තියෙනවා. ඒ තමයි මූලික පත වර්ග 4 පිළිබඳව. ඒකත් බලන්න. ඒ විතරක් නෙවෙයි ඉතින් ගණිතයෙන් දැනට S මට්ටමේ හෝ W මට්ටමේ ඉන්න හැමෝම ඒ එකක් ගන්න අවශ්‍ය නම් WhatsApp comment දාන තැන තියෙනවා WhatsApp channel එක link එක. ඒ link එකට මේ දැම්ම සම්බන්ධ වෙන්න. මේ දැම්ම සම්බන්ධ වුණොත් ඔයගොල්ලන්ට ඔයගොල්ලෝ දැන් ඉන්න රිසල්ට් එක සුපිරියට අප් කරගන්න පුළුවන් වේවි. හැබැයි ඉක්මන් කරන්න පරක්කු වෙන්න එපා. මේ දැම්ම කමෙන්ට් දාලා තියෙන තැන තියෙන උඩම ලින්ක් එක ටච් කරලා ඉක්මනට සම්බන්ධ වෙන්න. සම්බන්ධ වෙලා බලන්න ඔයගොල්ලන්ට ගණිතය විෂයට අදාළ අනිත් අනුමාන ටිකත් චැනල් එකේම තියෙනවා. ඉතින් මේ අවස්ථාව මග හැර ගන්න එපා. හැමෝම සම්බන්ධ වෙන්න. හැමෝටම ජය වේවා. ඔන්න කෙටි ප්‍රශ්න අනුමාන 25 නම් ලබා දුන්නා. ඉතුරු ප්‍රශ්න ටිකත් අනිවාර්යෙන් බලාගෙන මේ පාර සාමාන්‍ය පෙළ ලොකුම ලොකු රිසල්ට් එකක් දාන්න ඕන ඔයගොල්ලෝ හැමෝම ගණිත විෂයට. එහෙනම් හැමෝටම ජයෙන් ජය වෙන්න ඕනේ.